දහවලක්. ඔයාලට මේ බෑග්ස් ටික පෙන්නන්න පරක්කු වෙච්ච නිසා ඉක්මනට පෙන්නන්න ඕනි කියලා හිතුණා. මොකද මේක ආයි බෑග්ස් වලට දාලා අරන් තියන නැත්නම් දූවිලි වදිනවා. මේක අපි තායි වලින් ගෙන්නපු බෑග්ස් වගයක්. හැබැයි මම මේ පෙන්නන හැම එකකින්ම එකකින් එක ගාන තමයි තියෙන්නේ. මොකද අලුත් එකක් නිසා මම සාම්පල් එක එක තමයි හැම ඩිසයින් එකකින්ම ගෙන්නුවේ. මෙන්න මේ කලර් එකෙන් ඔයාලට ගන්න පුළුවන් බ්‍රවුන් එක. මේකේ ඇතුළ ක්වොලිටි නෝමල් කැමරා රෙද්දෙන් නෙවෙයි මේකේ ඇතුළ නිර්මාණය කරලා තියෙන්නේ. මේ හොඳ ක්වොලිටි මැටීරියල් එකෙන් ඇතුළ නිර්මාණය කරලා තියෙනවා. මේ වගේ පොකට්ස් දෙකක් එක්ක මෙන්න මේ විදිහට තමයි බෑග් එක එන්නේ. මේකේ ප්‍රයිස් එක රුපියල් 2290යි, ඩෙලිවරි රුපියල් 380යි. බෑග් තුනක් වගේ ගත්තත් ඩෙලිවරි යන්නේ අපේ 380යි. මේ බෑග් එක මෙන්න මේ විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම මෙන්න මේ ගානට පාවිච්චි කරන්නත් පුළුවන්. ආයි මෙන්න මේ ගානට උස් කරලා පාවිච්චි කරන්නත් පුළුවන්. අර කරේ එල්ලන් යන විදිහට එහෙම පාවිච්චි කරන්නත් පුළුවන්. මේ තියෙන්නේ අනිත් එක. ඩුඩු ගාලා ඩිසයින්ස් ටික පෙන්නන්නම්. මේක ඔයාලට මේවා මේ කැටලොග් අප්ඩේට් කරලා තියෙන්නේ. ඒ වුණාට නිකන් මෙහෙම ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා එව්වත් ගන්න පුළුවන්. මොකද මේවා එකයිනේ තියෙන්නේ. ඒක නිසා අවුලක් නෑ. මේක මේක සහ මේක. මේක නිකන් ලා පින්ක් එකක් තියෙන්නේ. නිකන් ලයිට් පින්ක් එකක් තියෙන්නේ. සහ මෙන්න මේ දෙක තමයි ඩිසයින්ස් ඇවිල්ලා තියෙන්නේ මේ බෑග් එකෙන්. ඊට අමතරව අපි පර්ස් වගයක් ගෙනලා තියෙනවා ලෝ ක්වොලිටි හයි ක්වොලිටි දෙකෙන්ම. මෙන්න මේක තමයි ලෝ ක්වොලිටි ආපු පර්ස් එක. මේක 500 ගාණක්. මට හරියට මතක නෑ, 500 ගාණක් වගේ තමයි මතක. ඇතුළේ තියෙන්නේ මෙන්න මේ විදිහට මේක මිනි පොකට් එකක්. මේකේ මෙන්න මේ කලර්ස් ටික තියෙනවා. මේ ටික, එතකොට මේ දෙක, මේ පින්ක් එක, මේක 500 කීයක්ද කියලා නම් මතක නෑ. 575ක් හරි 550ක් හරි ඒ වගේ ප්‍රයිස් එකක්. මේක ඊට පස්සේ මේ බෑග්ස් එක්කම තව වොලට්ස් වගයක් ආවා. ඒක 600 ගාණක් වෙනවා. මෙන්න මේ ඩිසයින්ස් ටික තමයි ආවේ මේ. මේක. මේක නම් හැබැයි ටිකක් පරණයි මට මතක හැටියට මේ මොඩල් එක. ඇතුළේ තියෙන මෙන්න මේ විදිහට සහ මෙන්න මේ විදිහට. ඒක රුපියල් 600 ගාණක් වෙනවා. ලස්සන වොලට්ස් ටිකක් තිබුණා නම් පූසෝ ඉන්න අපිට සාම්පල් එවලා බජට් වැඩි වෙන එකක් 900 ගාණක් වෙනවා. මේ වගේ චූටි පර්ස්. හැබැයි හරි ලස්සනයි. මෙන්න මේක. මේකේ තව කලර්ස් දෙකක් හරි තුනක් හරි තිබුණා. ඒක කැටලොග් අප්ඩේට් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ පර්ස් වලට ආස නම් ඔන්න ඕඩර් කරන්න පුළුවන් 078 878 17 42 කියන WhatsApp number එකෙන්. මේකෙන් ස්ක්‍රීන් ෂොට්ස් ගහලා එව්වත් කමක් නැහැ. පර්ස් වල ප්‍රයිස් එක නම් ඔයාලට කැටලොග් එකෙන් තමයි බලා ගන්න වෙන්නේ.